බොහොම රසවත් අවුරුදු බතක්. ඔය ඉතින් මේ අවුරුදු කාලේ නේද? අවුරුදු කාලේට සූදානම් වෙනකොට අපි අරන් එනවා හොඳ බොහොම රසවත්. ඒ කියන්නේ හදන්න පුළුවන් විදියට බොහොම රසවත්ව හදන්න පුළුවන්. රසට ගුණට කන්න හොඳ අවුරුදු බතක්. මුලින්ම මම එකතු කරගන්නවා එළඟි තෙල්. ඊට පස්සේ එකතු කරගන්නවා අඹරගත්තු සුදු ලුණු. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා හරපිංච චුට්ටක්. ඒ වගේම කපාගත්ත ලුණු. ඒ ඔක්කොම දාලා මෙන්න මේ විදිහට ටෙම්පරාදු කරගන්න පොඩ්ඩක් අර සුවඳ එන විදිහට. කියන්නේ ඉඟුරු සුදු ලුණු දාලා හොඳට ටෙම්පරාදු කරනකොට ඇත්තටම හොඳ සුවඳක් එනවා. ඒ සුවඳත් එක්ක තමයි අවුරුද්ද ආවා කියලාත් අපට දැනුම් දෙන්නේ. මෙන්න මේ විදිහට හොඳට රන්වන් පාට වෙන්න ටෙම්පරාදු වුණාට පස්සේ මේකට එකතු කරගන්නම් මම හොඳ මිටි කිරි. මෙන්න මේ විදිහට මිටි කිරි දාලා පොඩ්ඩක් මේක උතුරන්න අරිනවා. මිටි කිරි එක හොඳට උතුරන්න ඕනේ. මෙන්න මේක කැකෑරෙනකොට මේකට මම එකතු කරගන්නවා කහ කුඩු ඒ වගේම ගම්මිරිස් කුඩු චුට්ටක් සැර වෙන්න කෑලි මිරිස්. ඔය ඔක්කොම දාලා ආයි හොඳට මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. මම දැන් තමයි මේකට එකතු කරගන්නේ බෙදගත්ත බිම්මල්. මං කියවනේ මේකට මං අද එකතු කරන්නේ බිම්මල් කියලා. ඔයාලට මේකට ඕන දෙයක් එකතු කරන්න පුළුවන්. ඉස්සෝ දැල්ලෝ මාළු ඕන දෙයක් බෙදලා දාගන්න පුළුවන්. එයාම ඔයාලට චිකන් වගේ දේවල් ඕන නම් කුකුළු මස් වගේ දේවල් බෙදලා දාගන්න ඕන. එහෙම එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් කජු ටිකක් වියලි මිදි ටිකක් වුණත් එකතු කරලා මේක තවත් රසවත් කරගන්න පුළුවන්. ඔව් එහෙනම් මම එකතු කරගන්නවා බෙදගත් බිම්මල්. එකතු කරගන්නේ භාගය දැන් මේකට මෙන්න මේ විදිහට කලවම් කරලා ඊට පස්සේ එකතු කරගන්නවා උයාගත් බත්. මේ විදිහට හොඳට කලවම් කරගෙන තමයි මම මේකට අවසානට එකතු කරගන්නේ ලුණු. මොකද මම මුලින්ම ලුණු දැම්මනම් අර පොල් කිරි වලට ලුණු එකතු කරාට පස්සේ අමාරු විදිහට පොල් කිරි ලොකු ප්‍රමාණයක් තියෙනකොට ලුණු එකතු කරාට පස්සේ ඒක හිඳෙනකොට ලුණු වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා අවසානයේ තමයි මම මේකට ලුණු එකතු කරගන්නේ. මගේ පදමට මම ලුණු එකතු කරා. ඔයාලා හදනකොට ඔයාලගේ පදමට ඔයාලගේ ගානට ලුණු එකතු කරගන්න. ලුණු අඩු වැඩි කරගන්න එපා. ලුණු කියන දේ හරියට කෑමට හරියට බැලන්ස් එකට තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට කලවම් කරගත්තා. අපි කාලා තියෙනවා මම කලින් කිව්වා අපි හැමදාම කාලා තියෙනවා ෆ්‍රයිඩ් රයිස්. මේ සැරේ අවුරුද්ද කෑම මේසෙට ඇත්තටම ඔයාලට මේ මිල්ක් ෆ්‍රයිඩ් රයිස් එකතු කරන්න පුළුවන්. ලොකු වෙනසක් තියෙන ඒ වගේම ගොඩක් රසයි. එහෙනම් ඉතින් මම අර කලින් මස්රූම් ටිකක් තියාගත්තනේ. ඒ ටිකත් මම දැන් මේකට එකතු කරගන්නවා. ඒ ඔක්කොම එකතු කරලා මෙන්න මේ විදිහට ආයි හොඳින් කලවම් කරනවා. ඇත්තටම මට නම් දැන් මෙතන හොඳ සුවඳක් එනවා. රිඟුරු සුදුළු හොඳට ටෙම්පරාදු වෙලා
එළඟ තෙල් එක්කනේ ටෙම්පරාදු උනේ. එළඟ තෙල් එක්ක ටෙම්පරාදු කරනකොට තව තවත් සුවඳ වැඩි. අපි ඉස්සර වුණත් අපි දන්නවා අවුරුදු කාලෙට ගම්වල සුවඳ එනවා. අපි කියන අවුරුදු සුවඳ කියලා. يعني පොල් තෙල් වලින් කැවිලි වැදෙනකොට කෑම හැදෙනකොට සුවඳ එනවා ඇත්තටම. ඒ සුවඳ දැන් මට මෙතනට දැනෙනවා. සමහරට ඔයාලටත් අනිවාර්යෙන් මේක හදනකොට ඔයාලට ඒ සුවඳ එයි. ඔයාලට විතරක් නෙමෙයි. අහල පහල ගෙවල් වලටත් මේ සුවඳ යයි. ඔව් රසට සුවඳට දැන් පදමට මට මගේ මිල්ක් ෆ්‍රයිඩ් රයිස් එක ඇවිල්ලා තියෙනවා. මම කලින් කිව්වා වගේ හැමදාම කාපු ෆ්‍රයිඩ් රයිස් වගේ නෙමෙයි. මේ මිල්ක් ෆ්‍රයිඩ් රයිස් එක ඇත්තටම රසයි. ඒ වගේම ගුණයි. එහෙනම් ඉතින් මේ අවුරුද්දට ගෙදරට යන ඇදෑයින්ට දීලා බලන්න. ඔය ඉතින් කෑම දැන් මම හදලා ඉවරනේ මේ ගොඩක් දේවල් කිව්වේ. අපේ මිල්ක් ෆ්‍රයිඩ් රයිස් එක දැන් හදලා ඉවරයි. එහෙනම් ඉතින් මම පිළිගන්වන්නයි හදන්නේ. ඔව් මේ තියෙන්නේ අවුරුදු කෑම මේසෙට මෙදා අවුරුද්දට මිල්ක් ෆ්‍රයිඩ් රයිස්.